සුබ දවසක් වේවා හැමෝටම. අද මම Facebook එකේ පොඩි දෙයක් ඔයාලට කියලා දෙන්න ආවේ. ඒ තමයි අපේ Facebook ගිණුමේ එහෙම නැත්නම් ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉන්නවා මළමිනී කියලා කොට්ටාසයක්. ඒ කියන්නේ අපිට ලයික් එකක් කරන්නේ නැහැ, කමෙන්ට් එකක් දාන්නේ නැහැ, නිතර Facebook පාවිච්චි කරන්නේ බොහොම අඩුවෙන්. ඒ නිසා එහෙම කට්ටියට අපි කියනවා මළමිනී කියලා. ඉතින් මේ මළමිනී කොට්ටාසය ඉතාම ඉක්මනින් හඳුනාගෙන ඉතාම පහසුවෙන් ඉවත් කරගන්නේ කොහොමද කියලා මං කියලා දෙන්නම්. හොඳට බලා ගන්න. මුලින්ම අපි අපේ Facebook app එකෙන් Facebook ගිණුමට ලොග් වෙන්න ඕනේ. ඔන්න මං ලොග් වෙනවා බලා ගන්න. ඊට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එකට යන්න. ප්‍රොෆයිල් එකේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉන්න තැනට යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තමන්ගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක පෙන්වනවා. ඒ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකට උඩින් පෙන්වනවා මෙන්න මෙතන CL කියලා. අන්න ඒ CL කියන තැන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පෙන්වනවා මෙන්න මේ විදිහට තමන්ගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉන්න කට්ටිය. ඊට පස්සේ මෙන්න මෙතන උඩ පෙන්වනවා මැනේජ් කියලා එකක්. අන්න ඒ මැනේජ් කියන තැන ටච් කරගන්න. මැනේජ් කියන තැන ටච් කරගත්තට පස්සේ less interact with කියලා පෙන්වනවා නේද මෙන්න මෙතන. අන්න එතන ටච් කරගන්න. ඊට පස්සේ ටච් කරාට පස්සේ මෙන්න මෙතන 65 දෙනෙක් පෙන්වනවා. 65 ෆ්‍රෙන්ඩ්ස් කියලා පෙන්වනවනේ. එතකොට 65 දෙනෙක් ඉන්නවා අපේ මළමිනී සෙට් එක. එතකොට මේගොල්ලෝ ඉතා පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මෙතන select multiple කියන තැන ටච් කරගන්න. එතන ටච් කරාට පස්සේ මේ විදිහට මළමිනී සෙට් එක පෙන්නනවා. ඊට පස්සේ මේ මළමිනී සෙට් එක අපිට ඔක්කොම හරි තමන් කැමති ගානක් හරි මේ අයින් කරගන්න පුළුවන්. මේ විදිහට මාක් කරා මෙන්න මෙතන unfriend කියන තැනින් unfriend කරලා දාන්න පුළුවන්. එතකොට දැන් ඔයාලට පේනවා ඇති 65ක් කියලා තිබ්බ තැන 57ක් වුණා. ඒ විදිහට තමයි මේ අපේ Facebook ගිණුමේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉන්න මළමිනී සෙට් එක ඉවත් කරගන්නේ. මං හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. මේ වැදගත් නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් කරලා අහන්න මං උත්තර දෙන්නම්. හරි, හැමෝටම ස්තුතියි.